මේ තමයි අපේ පළවෙනි බ්ලොග් එක. මේ ඉන්නේ ඉතින් රොකි අයියා. රොකි අයියා නම් පොඩ්ඩක් කැමති නෑ මුලින්ම මං එනවට. ඒ වුණාට ඉතින් කමක් නෑ. මං එන්නම්කෝ ඔයාලා ගෙදරට. ශා ලා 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 ශා ලා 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 ලා. ඔන්න ඔය තමයි දෙන්න ඇවිල්ලා තියෙන්නේ. මාව ගන්න කලින් මෙයාලා දෙන්න මුලින්ම ගිහලා තියෙන කිරි කඩේකට. පේනවනේ මල පෙරේතයා වගේ බොන හැටි. ඊට පස්සේ ඉතින් ගිහිලා තියෙන්නේ මාව එක්කන් යන තුවායක් ගේන්න. ලෝභය දෙන්න. තුවායක් කරලා තියෙන මාව ගන්න ආවේ. අයියා තමයි ඉතින් ඔය තුවා ටික තෝරලා තියෙන්නේ. තුවාය පාට තොල වැඩි කියලා අක්කා ලෙඩ ඇදලා. ඊට පස්සේ පාට අඩු එකක් අරගෙන. ඔන්න ඉතින් ඊට පස්සේ මේ දෙන්න ඇවිල්ලා මාව එක්කගෙන යන්න. ෂෑ හූ මේ ඉන්නේ ඉතින් කොල්ලා. අනේ අක්කා ආපු වෙලේ ඉඳන් මාව තුරු කරන් එන මං බිමින් තියන්න පොඩ්ඩක්. සෙල්ලම් කරන්න විදියකුත් නෑ මට. ආපු වෙලේ ඉඳන් මොරොක්කුවේ තියාගෙන ඔළුව අත දානවා, බඩ අත දානවා, කුචි කවනවා, ඉඳ දෙන්නේ නෑ මට. පුදුම කරදරයක් තියෙන්නේ. ඔයාලා ආදරේ වැඩිකමට තදින් අල්ලන්න එපා, මට රිදෙනවා. මං තාම චූටි පැටියානේ. ඔන්න ආවා මං අපේ ගෙදරට. මෙහෙ තියෙන සුප්ප සුපිරි ටින්ගිරි ඇඳක්. හැබැයි ඉතින් මට සෙට් වෙන්නේ මේ ටයිල් එක. මොකද බණ්ඩිය සීතල වෙනවනේ. හම්බෝ මට නිදිමතයි. අපි එහෙනම් ඊළඟ එකෙන් හම්බෙමු. ආපු වෙලේ ඉඳන් අයියගේ වැඩේ එහෙට කරකවන මෙහෙට කරකවන මට ගිහින් ඉඳ දෙන්නෙම නෑ. ඉඳන්කොම ලොකු වෙලා හපන පස්ස. එහෙනම් කට්ටියටම බයි..